ආයුබෝවන් සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන්න කැමති අදත් ඊමාවතත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ හැමෝටම. ඉතින් අද මම ඕගොල්ලොන්ට කියලා දෙන්න යන්නේ කොහොමද අඩු වියදමකින් ලෑම්ප් එකක් හදාගන්න කියලා. මේ දවස්වල තියෙන කරන්ට් ප්‍රශ්නෙත් එක්ක ගොඩක් අයට ප්‍රයෝජනවත් වෙන දෙයක් තමයි මේ ලෑම්ප් එක. අපි එහෙනම් බලමු කොහොමද මේ ලෑම්ප් එක හදාගන්න කියලා. ඊට කලින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මම හදාගත්ත ලෑම්ප් එක මොන වගේද කියලා. මේ තියෙන්නේ මම ඒ විදිහට හදාගත්ත ලෑම්ප් එක. මම දැන් ඔයගොල්ලන්ට කියන්නම් මම මංගාව තිබ්බ දේවල් පාවිච්චි කරලා කොහොමද මේ ලෑම්ප් එක හදාගත්තේ කියලා. මේ ලෑම්ප් එක හදද්දී අපිට ඕන වෙන දේවල් ගැන කතා කරොත් අපිට පොඩි ස්විච් එකක් ඕන වෙනවා. ඒ වගේම අපිට rechargeable battery ඕන වෙනවා. ඒ වගේම වයර් ඕන කරනවා. ඊට පස්සේ අපිට ඕන කරනවා මොනවා හරි බල්බ් එකක්. මම නම් මෙතනදී පාවිච්චි කරලා තියෙන්නේ ටෝච් එක බල්බ් එකක්. ඕගොල්ලොන්ට ඒ එළිය මදි නම් ඒ ඕගොල්ලෝ පාවිච්චි කරන බැටරියට හරියන මොනවම හරි ඕනම බල්බ් එකක් මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි ප්‍රධාන වශයෙන්ම ඕන වෙන්නේ අපිට මේකේ සර්කිට් එක හදාගන්න. ඊට පස්සේ මම මෙතනදී භාවිතා කරලා තියෙන්නේ ලෑලි කිහිපයක් සහ මේ වගේ ඍජු ෆෝම් කෑල්ලක්. මම මුලින්ම කරේ ලෑල්ලක් අරගෙන මේ විදියට ලී කෑල්ලක් ඒකට සම්බන්ධ කරගත්ත එක. ඊට පස්සේ මෙතනින් තව ලී පටි කෑල්ලක් මම මේ විදියට ඇන තියලා සෙට් කරගත්තා. ඒ වගේම පරණ LED බල්බ් එකක් මම මෙතෙන්ට සම්බන්ධ කරලා තියෙනවා. මේක අපි පාවිච්චි කරන LED බල්බ් එකම නෙවෙයි, ඒකේ කේස් එක විතරයි මම මෙතනදී පාවිච්චි කරේ. ඒ වගේම බල්බ් එකට යන කරන්ට් ලයින් එක මෙතනින් ඔයගොල්ලොන්ට මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් සරලව පැහැදිලි කරලා දෙන්නම් ඕගොල්ලොන්ට මේක කොහොමද මම හදාගත්තේ කියලා. දැන් මම ඕගොල්ලොන්ට කියන්නම් මේකේ සර්කිට් එක මම කොහොමද හදාගත්තේ කියලා. ඉතින් මේක ගොඩක්ම සරල සර්කිට් එකක්. මෙතනදී මම මේ බැටරි දෙක පාවිච්චි කරලා තියෙන්නේ සමාන්තරගත විදියට. මේ ඒකට හේතුව මේ එක බැටරියක් වෝල්ට් 3.7යි. අනිත් එක තමයි සමාන්තරගත විදියට අපි බැටරි සම්බන්ධ කරාට පස්සේ අපිට මේ බල්බ් එක ගොඩක් වෙලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මට මේක එකපාරක් charge කරාම දවස් 4ක් විතර කරන්ට් ගියපු වෙලාවට පාවිච්චි කරන්න පුළුවන් charge කරන්න නැතුව. ආයි දවස් 4කින් තමයි මම මේක charge කරා. හරි, බැටරි දෙක මේ විදියට මෙතෙන්ට සම්බන්ධ කරගෙන ඊට පස්සේ මම එතනින් එක ලයින් එකකට මේ වගේ ස්විච් එක සෙට් කරගත්තා. ඊට පස්සේ මම ඒ ලයින් එක මේ විදියට බල්බ් එක දක්වා වයර් එකකින් අරගෙන ගියා. ඉතින් ඕක තමයි ගොඩාක්ම සරල සිද්ධාන්තය මෙතනදී භාවිතා වෙන. මම ඕගොල්ලොන්ට මේකේ සර්කිට් එක දාන්නම්, සර්කිට් ඩයග්‍රෑම් එක දාන්නම්. නොතේරෙන කෙනෙක් ඉන්නවනම් මේක දිහා බැලුවම ඕගොල්ලොන්ට පේනවා ඇති මේ ස්විච් එකටයි මේ බැටරි වලටයි යන වයර් ලයින් ඔක්කොම මම පේන්නේ නැති විදියට හදලා තියෙනවා. මම ඒක කරලා තියෙන්නේ දැන් වයර් ලයින් ගියපු එක උඩින් මම මේ විදියට තුනී ඍජු ෆෝම් තට්ටුවක් අලවගෙන තියෙනවා. අලවන්න මම පාවිච්චි කරේ මෙන්න මේ සාමාන්‍ය ඔයගොල්ලෝ අර කඩදාසි අලවන්න ගන්න බයින්ඩර් ගම් එක. ඒ ගම් එක පාවිච්චි කරලා තමයි මම මේක අලවගත්තේ. මේ වයර් ලයින් යන තැන් වලින් ගාන්ට මම ඍජු ෆෝම් එක මෙහෙම සිදුරු කරගත්තා. සිදුරු කරගත්තේ බවුත් එක පාවිච්චි කරලා ගොඩාක් ලං කරලා රත් කරන්න එපා. එතකොට ඍජු ෆෝම් එකම පිච්චිලා යන්න පුළුවන්. ඒක යම්කිසි ප්‍රමාණයකට මේ විදියට අර වයර් ලයින් යන තැන් මාක් කරගත්තාම අපිට මේක හොඳට මේ ලෑල්ලට තද වෙන විදියට තියලා අලව ගන්න පුළුවන්. ඉතින් ওই විදියට තමයි මේ ලෑම්ප් එක ගොඩාක්ම සරල විදියට මම නිර්මාණය කරගත්තේ. මෙතනදී තවත් ඕගොල්ලොන්ට කියන්න ඕන දෙයක් තමයි ඕගොල්ලෝ මේ බැටරිම පාවිච්චි කරන්න ඕන කියලා එකක් නැහැ. ඕගොල්ලොන්ට ආයෙ charge කරගන්න පුළුවන් ඕනම බැටරි වර්ගයක් මෙතනදී භාවිතා කරාට කිසිම අවුලක් නැහැ. අනිත් එක තමයි මෙතන මේ පාවිච්චි කරලා තියෙන ස්විච් එක මම පාවිච්චි කරපු එකම ඕගොල්ලෝ මෙතනදී පාවිච්චි කරන්න ඕනේ නැහැ. ඕගොල්ලොන්ට කැමති ස්විච් එකක් මෙතෙන්ට දාගන්න පුළුවන්. අනිත් එක මම මේ භාවිතා කරපු හැඩේ මේ හැඩය ඕගොල්ලොන්ට භාවිතා කරන්න පුළුවන් නම් හොඳයි. මොකද මෙතනදී මේ අපි මේක මෙහෙම ලෑම්ප් එක තිබ්බට පස්සේ මේ බල්බ් එක මේ තියෙන විදියෙන් අපිට වැඩ කරගන්නකොට ලියන කියන දේවල් එහෙම කරනකොට ගොඩක් පහසුයි. ඕගොල්ලොන්ට කැමති විදියට ඒකත් මේ බල්බ් එක හදාගන්න පුළුවන්. කැමති නම් මෙතන ඕගොල්ලොන්ට වටේටම එළිය ඕන නම් මේ පැත්තටත් බල්බ් එකක් ඇඩ් කරලා මෙහාටත් දාලා මෙහාටත් බල්බ් එකක් දාලා ඒ විදියට කැමති විදියට මේක හදාගන්න පුළුවන්. හැබැයි ඕගොල්ලෝ දාන බල්බ් වලට හරියන බැටරි
යොදන්නත් මෙතරදි අමතක් කරන්න එපා. ඉතින් ඔය විදියට තමයි මම ලෑම්ප එකක් ගොඩක්ම අඩුවියදමින් හදාගත්ත රීචාර්ජ් කරන්න පුළුවන්. ඕගොල්ලොත් මේ විදියට ලෑම්ප එකක් හදන්න try කරලා බලන්න. මේ විදියටම හදන අය මේ විදියටම හදන්න කැමති අය තමන්ගේ අදහසුත් අලුතින් එකතු කරලා අලුත් දෙයක් හදන්න try එකක් දෙන්න. ඒක තමයි ගොඩක්ම වැදගත් දේ. ඉතින් මම පොඩි මතක් කිරීමක් කරන්නම් ඕගොල්ලොන්ට channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, මේ වීඩියෝ එකට like කරන්න. මේ වීඩියෝ එක වැදගත් වේවි කියලා හිතනවා නම් අනිවාර්යෙන් ඕගොල්ලොන්ගේ යාළුවොන්ටත් දන්න කියන අයටත් මේ වීඩියෝ එක share කරන්න. ඉතින් ගිහින් එන්නම් අදට සුබ දවසක් හැමෝටම.